අද මම එක පාඩමක් කරනවා මේක කරායින් පස්සේ ඔබට මතක ඇති අපි parts of speech කියලා වැඩසටහනක් කරා. ඒ කියන්නේ වාක්‍යවල තියෙන වචන කාණ්ඩ ගැන. අද prepositions පාඩම කරාම ඒ වචන කාණ්ඩ ඔක්කොම මම ඔබට සෑහෙන ගොඩක් ගැඹුරකින් නෙමෙයි සෑහෙන ගැඹුරකින් උගන්වලා තියෙන්නේ. එතකොට prepositions කියන පාඩම අද මම කරලා නැවත එන සැරේ වාක්‍ය මට්ටමට යනවා. prepositions ඉගෙන ගන්න හරිම ලේසි. ඒකින්ද මම ඔබට ඔබ ඉංග්‍රීසි ඔබ දන්නවා ඇති YouTube එකේ ගිහිල්ලා උදාහරණයක් වශයෙන් Google ගිහිල්ලා prepositions ගැහුවොත් පාඩම් 1000ක් විතර එයි. සමහර පාඩම් සෑහෙන හොඳයි. prepositions ඉතාම ලේසියෙන් ඉගෙන ගන්නත් පුළුවන්. මොකෝ prepositions තමයි අපි පාවිච්චි කරන්නේ නාමපද දෙකක් තියෙන මේ දෙකක් අතර තියෙන සම්බන්ධය ගැන කතා කරන්න. For example මම කිව්වොත් my glasses are on the board. My glasses are on the board. මගේ කණ්ණාඩි දෙක my spectacles මගේ කණ්ණාඩි දෙක තියන්නේ board එක උඩ. The pen is in my hands. The pen is in my hands. පෑන තියන්නේ මගේ අතේ. අත තුල කියන්නේ අතේ. The papers are by me. The papers are near me. By me, near me ඕන එකක්. ඔය වගේ නාමපද දෙකක් සර්වනාම ඕන එකක් අතර තියෙන සම්බන්ධය ගැන කතා කිරීම තමයි prepositions කියන්නේ. ඒක උගන්වන්නත් මම කවියක් අවශ්‍ය නැහැ. හැබැයි මම කවියක් ඔබට පෙන්නනවා. මොකෝ මේ වැඩසටහන් මාලාවේ අනිත් අරමුණ තමයි ඉංග්‍රීසි සාහිත්‍ය ගැන ඔබට සාමාන්‍යයෙන් යම් දැනුමක් දීම. අද මම උගන්වන්නේ Wordsworthගේ කවියක්. Wordsworth මම කලින් කරලා තියෙනවා. මම කිව්වේ ස්වභාව ධර්මයට ඉතා ආදරේ ඒ ප්‍රභේදය පටන් ගන්න ඉතාම වැදගත් වුණ කවියෙක් කියලා. ඔහු ලිව්වා කවි දෙක තුනක් ලුසි poems කියලා. ලුසි කියන්නේ ගැහැණු ළමයෙක්ගේ නමක්. ඇයට ඔහු ඉතා සරල කවි කීපයක් ලිව්වා. ඒක කවුරුත් මං හිතන්නේ දන්නේ නැහැ කවුද ලුසි කියන්නේ කියලා. ඇය ගැමි කතක් කියලා කියන්නේ ඉතා සරල සහ ඇය මිය ගිහිල්ලා කියලාත් කියනවා. මොකද මේකේ ඔබට ඒක පෙනේ. හැබැයි කවි කීපයක් ඇය ගැන ලියලා තියෙනවා. එතකොට අද අපි ඒක බලමු. She lived among untrodden ways, William Wordsworth. She dwelt among untrodden ways, beside the springs of Dove, a maid whom there was none to praise, and very few to love. A violet by a mossy stone, half hidden from the eye, fair as a star, when only one is shining in the sky. She lived unknown, and few could know when Lucy ceased to be, and she is in her grave, and oh, the difference to me. ඇය විසුවාය පිය සටහන් නොදුටු මාවත් අතර. විලියම් වර්ඩ්ස්වර්ත්. ඇය විසුවාය පිය සටහන් නොදුටු මාවත් අතර. ඩෝව් උල්පත් අසබඩ. මෙනවියක් ප්‍රශංසා කිරීමට කවුරුවත් නොසිටි. ආදරය කිරීමට ඉතා සීමිත පිරිසක් සිටි. පෙඳ බැඳුණු ගලක් අසල වයලට් මලක්. net බැල්මට අඩක් වැසී ඇති. තරුවක්සේ සුන්දර. එක් තරුවක් පමණක් අහසේ දිදුලන විට. කාගේවත් අනුදැනුමකින් තොරව ඈ ජීවත් වූවාය. කිහිප දෙනයි දැනගත්තේ ලුසීගේ පැවැත්ම අවසන් වුණ විට ඇය ඇගේ සොහොන තුල සහ අනේ මට දැනෙනා වෙනස. මෙතන prepositions කිහිපයක් එනවා. She dwelt among untrodden ways. වාක්‍ය මේ ටයිටල් එකේම මේ
ඇය ජීවත් වූයේ untrodden ways කවුරුවත් එච්චර ගමන් නොකරපු. ඒ කියන්නේ ජනප්‍රිය නොවූ තැනක, මිනිස්සු ගොඩක් එන්නේ නැති තැනක. among. දැන් ඔය among වගේ prepositions ඇත්තටම කාණ්ඩ වලට බෙදන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා බලමු prepositions of place. මෙහෙම බෙදලා ඉගෙන ගන්න අවශ්‍ය නැහැ. මගේ ලේසියට මම කියන්නේ සමහර තියෙනවා මොකෝ place තියෙනවා, time තියෙනවා, direction තියෙනවා. එතකොට අපිට මෙහෙම බෙදාගත්තාම ලේසි. දැන් උදාහරණයක් වශයෙන් on, in, between, among, මම මේ ටික විතරක් උගන්වන්නම් අද. under, over, below. place වලට මෙච්චරක් ඇති. මොකද grammar ඔබ ඇත්තටම grammar ඉන්ටර්නෙට් එකට ගිහිලා prepositions of place ගහුවාම ඔක්කොම එනවා පහළට. ඔක්කොම එන හින්දා දැනට මේ ටික මම ඔබට ඉගන්වුවාම ඇති. on lazy. යමක් උඩ යමක් තියනකොට my pen is on the table. in කියන්නේ යමක් තුල. the box is the duster is in the box. between, among. මේ among නේ ආවේ මේ title එකේ මේ දෙකේ වෙනස මොකද්ද? between කියන්නේ දෙකක් අතර යමක් තියනකොට. ඒ කියන්නේ the eye is between the oars. the eye is between the oars. දෙකක් අතර යමක් තියනකොට තමයි between කියන preposition එක එන්නේ. ගොඩක් අතර යමක් තියනකොට among කියනවා. එතකොට the eye is among the oars. මම හිතුවා අද ඉඳන් අර යට grammar කැලලත් අයින් කරන්න. මොකද මට දැන් අවශ්‍ය ඔබට පුළුවන් තරම් බුද්ධිය පාවිච්චි කරලා අර spoon feeding කියන්නේ හැන්දෙන් කවනවට වඩා ටිකක් මුලෙත් වඩා ක්‍රියාකාරී කරලා උගන්වන්න. ඒතර I is among the oars කියන්නේ මෙහෙමයි. දැන් මේ කවියේ තිබ්බේ she dwelt among untrodden ways. ගොඩක් ඇවිදපු නැති පාරවල් අතර තමයි ඇය ජීවත් වූයේ. under, over, below ලස්සනයි. ඒක මේ the light is over me. මගේ ඉහළින් තියන්නේ. දැන් on කියන්නේ යමක් ගැටෙනකොටනේ. the pen is on the table. මම මේ හරියට විතර අල්ලන් හිටියොත් මේක එල්ලි තිබ්බා කියන්න. එතකොට the pen is on the table on the board කියන්න බෑ. the pen is above the board. මේ එල්ලි තියන්නේ. the pen is below the board. white board එකක් නෙමේ. the pen is below යට. under the board කියන්නත් පුළුවන්. below, under ඔක්කොම එහෙමයි. ළඟ the pen is by the side of the board. the pen is near the board. ඔය වගේ ඉතා පහසුයි. prepositions කියන්නේ අන්න එහෙම යම් ස්ථානගත වෙන තැන explain කරන වචනෙට. preposition of time උත් එනවා. ඒක ඉතා වැදගත් ඔබ දැනගන්න එක. මොකද බරද්ද ගන්න කතා කරනකොට ගොඩාක් භාවිතා වෙන දෙයක්. prepositions of time බලමු. in, on. දවසක් කිව්වොත් අපි on කියන්නේ. I will come on Monday. I went to Candy on Tuesday. එතකොට දවසක් නම් on. වෙලාවක් නම් at. හරියට 10ට නම් I will come at 10 o'clock. 10ට කලින් එනවා නම් I will come before 10 o'clock. පස්සේ I will come after 10 o'clock. හරි මං හිතන්නේ ඔබට පොඩ්ඩක් මගේ අකුරු වෙච්ච ලස්සන නෑ මේ බලන්න මේ හිමිහිට pause කරන්න පුළුවන් YouTube videos. at කියන්නේ හරියට ඒ වෙලාවට නම් before කියන්නේ කලින්, after කියන්නේ පස්සේ, තව වචනයක් around. හරි වෙලාවක් කියන්නේ නැතු I will come around 10 o'clock කියන්නත් පුළුවන් නේ. 10ට විතර එන්නම්. I will come around 10 o'clock විතර. right? sure එක කෙලින්ම එක වෙලාවක් දෙන්න නැතිකොට. එතකොට අවුරුද්ද in.
I am doing this program in 2020. During the lockdown. During කියන්නේ වෙන අතරතුර. During. I am doing this grammar program in 2020 during the lockdown. මේ දවස්වල lockdown එකක් නෑ. During the coronavirus pandemic. ඒ කාලය තුල. So during කියන්නේ යම් කාලයක් තුල, in කියන්නේ අවුරුද්ද. මාසයත් in මේ. මාසයත් අපි කියන්නේ in වලින්. So මම මේගොල්ල ඔබට chart එකක් වගේ දුන්නොත් in එක එනවා year එකයි month එකයි in එක on එක එන්නේ day at එක එන්නේ time මම කිව්වා at එක ගොඩාක් බෙදුනා before after on එකක් around during කියන්නේ යමක් වෙද්දි I am talking to you during the I am teaching you during the coronavirus pandemic. ඒ වගේ. මේවට ඔක්කොම prepositions of time. Direction උත් පුළුවන්. මම මේ ඔක්කොටම පස්සේ නැවත කවියට එන්නම් බය වෙන්න එපා. අර among කියන එක උගන්නන්න තමයි මම මෙතෙන්ට ගියේ. Direction දාන්නත් පුළුවන් නේ. I am මම ඔයගලන්ට තාම present continuous උගන්නලා නැහැ. ඊළඟ පාඩම එක එන්නේ I go towards Nugegoda every day. I go towards කියන්නේ එතන බලාගෙන යනවා. Towards එතනින් එනවා I come from Nugegoda. I come from Nugegoda every day. එතනින් තමයි එන්නේ. So prepositions of directions ගහුවාම තව ගොඩාක් ඔබට හොයාගන්න පුළුවන්. මට මේක කියන්න අවශ්‍යයි. අයිතියත් දාන්න පුළුවන් of වගේ එකකට. ඔබට මතකද මම superlative adjectives ඔබට ඉගැන්නුවා. The tallest boy in class, right? එතකොට of එක මෙහෙමත් පාවිච්චි කරන්න පුළුවන්. මම මේක එදා ඉගැන්නුවේ නැති හින්දා මම අද උගන්වනවා. I am tall. My friend is tallest. Sunil is the tallest of all. අපි තුන්දෙනාගෙන්ම උසම. Of all. අපි සියලු දෙනාගෙන්ම කියන එකට of කියන preposition එක එන්න පුළුවන්. අර ඒකත් preposition එකක් වගේ මෙතන භාවිතා කරන්න පුළුවන්. Who question එක ගමු. Who is the fairest of them all? මතකද Snow White ගේ කුඩම්ම අහන ප්‍රසිද්ධ ප්‍රශ්නය කන්නාඩියෙන්. Who is the fairest of them all? සියල්ලන්ගෙන්ම ලස්සන කවුද? එතකොට of කියන preposition එක යම් සියලුම දේ කියන group එකක සියල්ලන්ම කියන අර්ථයෙන් of පාවිච්චි කරන්න පුළුවන්. Of all the fruits I like plantains. Of all the fruits I like plantains. Of all the vegetables I like pumpkin. ඒ වගේ සියලු දේම කියන අර්ථයෙන් of කියන එක පාවිච්චි වෙනවා. ඒක ඉතා වැදගත්, ඉතා බහුල වශයෙන් භාවිත වෙන preposition එකක් ඉඳ මම වෙනම ඉගැන්නුවා. So prepositions of place, prepositions of time, prepositions of direction ඔය වගේ 4-5ක් තියෙනවා. ඒක මම ඔබට මෙතන උගන්වන්න එක ඇත්තටම අවශ්‍ය නැහැ. මොකද ලේසියෙන් හොයා ගන්න පුළුවන්. ඕනේ grammar පොතක ඕනේ internet prepositions ගහපු ගමන්ම ලස්සන්ට බෙදිලා එන ඔය පහම. අපි මේ poem එක පොඩ්ඩක් බලමු. එතන තියෙන prepositions හින්දා. She dwelt among untrodden ways. මං කිව්වා ගොඩාක් අර පාගපු නැති මිනිස්සු ඇවිදින් නැති ගමන් අතර ජීවත් උනේ.
beside the springs of Dove. උල්පත් අතර මේ ගම කොහෙද තිබ්බේ? ඒ Dove කියන උල්පත් ළඟ beside. I am beside this chair. මගේ මේ පැත්තේ පුටුවක් තියෙනවා. ඒකෙන් I am beside this chair. A maid whom there was none to praise. Maid කියන්නේ තරුණ කාන්තාවක් බැඳපු නැති. Whom there was none to praise. මම relative clause තාම උගන්වන්නේ නැහැ. බය වෙන්න එපා. කවුරුත් ඇයට කියන්නේ එයා ජනප්‍රිය කෙනෙක් නෙමෙයි. Wordsworth ලං වුණාට මේ narrator ලං වුණාට කවුරුවත් එයා ප්‍රශංසා කරන්න හිටියේ නැහැ. And very few to love. එයා දැනගත්ත අයගෙනුත් එයාට ආදරය කරන ඊටම සුළු කොටසක්. ජනප්‍රිය පුද්ගලයෙක් නෙමෙයි. දැන් මෙතන යා සිමිලි එකක් දානවා මේ කාන්තාවට. A violet by a mossy stone. Stone කියන්නේ ගලක්, mossy කියන්නේ පෙඳ බැඳුණු ගලක්. A violet by. ඒ පෙඳ බැඳුණු ගලක් ළඟ තියෙන. by කියන්නේ ළඟ, near කියන එක. violet මලක්, චූටි මලක්. half hidden from the eye. ඒ කියන්නේ ඇහැට පේන්නෙම නැති තරම්. half hidden කියන්නේ පේන්නෙම නැහැ. half hidden කියන්නේ බාගෙට පේන්නේ නැති මලක්. ආයි සිමිලි එකක් තියෙනවා. fair as a star. තරුවක් තරම් සුන්දර. fair කියනකොට සුදු පාට කියලා ගන්නත් පුළුවන්, ලස්සන කියලා ගන්නත් පුළුවන්. මේ කොයි වගේද ලස්සන? තරුවක් තරම් ලස්සනයි. එක තරුවක් අහසේ මේ පායා තියෙන විට. දැන් තරු ගොඩාක් තියෙනවනේ, එක තරුවක ලස්සන එච්චර පේන්නේ නැහනේ. හැබැයි අන්ධකාර අහසක එක තරුවක් තිබ්බොත් ලස්සනයි. එතකොට එයා කියන්නේ මෙයා කොහොමද ලස්සන? එක තරුවක් අහසේ තියෙනවා තරම් මේ තරුව තරම් ලස්සනයි. මෙතන මේ she lived unknown. කවුරුවත් එයාගේ ජීවිතය ප්‍රසිද්ධියේ ගත කරපු ජීවිතයක් නෙමෙයි. And few could know when Lucy ceased to be. Lucy ceased to be කියන්නේ ලුසි ජීවත් වෙන එක නැවැත්තුවාම ගොඩක් අය දැනන් හිටියේ නැහැ. ජීවත් වෙනවා දන්නේ නැත්නම් වැරුණාම දන්නේ නැහැ. හැබැයි මෙතන තමයි මේ කවියා කියන්නේ යාට කොච්චර වැදගත් වුණාද මේ ගෑනු ළමයා කියලා. She is in her grave. Grave කියන්නේ සොහොනේ පොළවේ තියෙන මේ tombstone grave එක සොහොනේ. ඇය සොහොන තුල in her grave. and o කියන්නේ conjunction එකක්. conjunctions වලට මම නැවත පාඩමක් කරන්නේ. හැබැයි hey, hi, ඔයවත් conjunction කියන්නේ hi නා greeting එකකුත් වෙන පොඩි වචන. අපි අනේ කියන්නේ ඒ කියන්නේ මොකක් හරි emotion එකක්, මොකක් හරි හැඟීමක් පෙන්වන පොඩි සද්ද. so මෙතන තියෙන conjunction එකක් and the difference to me. ඇය සොහොන තුල සිටීම මට විශාල වෙනසක් කරා. ඒක විශාල වෙනසක් කරා කියන්නේ නැතුව කිව්වහම අපිට තේරෙනවා මෙයාට ඒක හිතට දැනුණ දෙයක් කියලා. the difference to me මට උන වෙනස. එතකොට මේ කවිය බලාගන්න එක ප්‍රේම කවියක්. ඊටම subtle. ඒ කියන්නේ කෙලින්ම emotions හැඟීම් ගැන කියන්නේ නැතුව ඊටම සුන්දර විදිහට තමන්ගේ හැඟීම් ගැන කතා කරන කවියක්. මේ ඉස්සර කාලේ එහෙමයි මේ මට අර සින්දු දැන් තව සින්දු දෙකකුත් වෙනවා අනාගතේ. සින්දු වල ඊටාම කෙලින්ම කියනවනේ කොච්චර ආදරේද කියලා. මේ වගේ ටිකක් සම්භාව්‍ය කවිවල එහෙම කෙලින්ම කියන්නේ නැහැ. ඒක නිකන් ව්‍යංගාර්ථයෙන් කියන්නේ. දැන් මෙයා කියන්නේ ඔබ අර පොඩි වයලට් මලක් වගේ දැන් ඔබ සොහොන තුල ඉන්නේ. ඒකෙන් අනේ මට ඒකෙන් දැනෙන වෙනස කියන පාළුව එහෙම දනවන්නේ ඒ වගේ විදිහට ව්‍යංගාර්ථයෙන් කියලා. එතකොට අද prepositions මම දල වශයෙන් ඔබට කාණ්ඩ ටිකක් පෙන්නුවා. ඉතාලියේසි ඉගෙන ගන්න YouTube එකට ගිහිල්ලා prepositions බලා ගන්න list එක තියෙනවා නම් කටපාඩම් කරත් කමන්නේ. මොකද හැමතිස්සෙම අපිට භාවිතා වෙනවා. අවශ්‍යම අර වෙලාව ගැන කියනකොට in May, into 2020, on Monday ඒ වගේ වෙනස්කම් ගැන පොඩ්ඩක් අවධානය යොමු කරලා මේ කවියත් එක්ක prepositions නැවත බලා ගන්න. බොහොම ස්තුතියි.